අන්න දැන් චැලෙන්ජ් එක ඇක්සෙප්ට් මචං ඈ. දැන් චැලෙන්ජ් එක ඇක්සෙප්ට් ඈ. කිල් 8යි චැලෙන්ජ් 8යි නෙමෙයි 8ට 10ක් ගහනවා මචං ඈ. අයියෝ ෆකින් අනේ ඒ මේ මූසලයා කට තමයි බං හතරටම ගහන විදිය බලාගනින්කෝ. Remember this, okay? Bullet එක ගන්න. අම්මට අයියෝ ෆකින්. ඒ අපි නම් ටික බලන් ඉන්නේ අවධානයෙන්. ඒ අඩේ අඩේ මවුස් බග් වුණා උත්තෝ. මේ මුගේ නම් මූසලයාගේ කට බං. ආ හරි. අඩේ හුයියෝ උන් හිනත් වෙනවා ඇති බං වී බැජ් බොටෙක් කියලා. ඒ අඩෝ මේ මුන් බලාගෙන බං එන්නේ දැන් නම් මේ මුන් බලාගෙන ඉන්නේ. බං එන තැන දන්නවා බං. ඒ අයියෝ උන් නොක් මාත් නොක් බං. ඒ ෆක් බං උත්තෝ. අම්මට අප්පා. උඹ 10 පාරක් කිල් වෙන්න නෙමෙයි කිව්වේ කිල් 10ක් ගන්න කියලා ලෝ. ඌ පු අම්මට ඒ මොකෙන්ද බං උඹට අර ලොන්චර් බුලට් එක ඔලුවට වෙලා වැදුනාද බං?